අපේ ගම්වල පන්සල්වල ඉන්නවා හාමුදුරුවෝ සමහරුන්ට බණ කියන්න බෑ. උන්වහන්සේලා දානෙට විතරක් වඩිනවා, වෙන කිසිම දෙයක් නෑ. දායකයෝ බයිනවා නේද? එයා දන්නේ බත් කන්න විතරයි කියලා ඒත් බයිනවා. හාමුදුරුවෝ ගෙදර බණට ඇවිල්ලා 7 දවසේ 3 මාසේ පැය එකහමාරයි 2යි 3යි එක දිගට බණ ඉවරයක් නැතුව කිව්වොත් ඒත් බයිනවනේ. එතකොට කියන හාමුදුරන්ට නම් මොකද ඉතින් ගිහිල්ලා සැතපෙන ටිකනේ අපි හෙට මිනිස්සු වැඩට යවන්න ඕනේ, ළමයි ඉස්කෝලේ යවන්න ඕනේ. ඒත් බයිනවා. හාමුදුරුවෝ 7ට බණට ඇවිල්ලා 7:20ට ඉවර කරලා ගියොත් ඒත් බයිනවා. තව කොහේ හරි හොඳ තැනක බණක් බාර අරන් ඇති අපේ බණ එහෙන් මෙහෙන් ගහලා පැන්නා කියනවා. ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කරා මිනිස්සු එදත් අදත් හෙටත් කවදත් සතුටු කරන්න බෑ. ඒ නිසා භික්ෂුන් වහන්සේලාට හැම මොහොතකම කියනවා ඔබ වහන්සේලා හිතන්න ඕනේ මෙහෙම. කොහොමද? අහං නාගෝව සංගාමේ. අපි යුද භූමියට බැස්ස ඇත්තු. ශාපාතෝ පතිතෝ සරං, යුද භූමියට බැස්ස ඇතාට හතර පැත්තෙන් ඊතල වලින් විදිනවා. අතිවාක්‍යං තිතික්ඛිස්සං, ඒ ඔක්කොම ඉවසන්න ඕනේ. මිනිස්සු කියන ඒවත් ඉවසන්නේ එහෙමයි. දුස්සීලෝ හි බහුජ්ජනෝ, මිනිස්සු ගොඩාක් දුස්සීලයි. ඒගොල්ලෝ කියන ඒවා ඉවසන්න පුරුදු වෙන්න හරියට යුද භූමියට බැස්ස ඇතා ඊතල පහර කාගෙනත් ඉස්සරහට යනවා වගේ.